වණක්කම්. ඔයාලට කොහමද? මම ඔයාලගෙන් අහන්න හිටියේ. තමන් ගැන පාඩම බැලුවද? එනදු, පෙයර්, මාලා. ඒ පාඩම බැලුවේ නැත්නම් බලන්න. හරිද? මම ඔයාලට කියලා දෙන්නේ. ඔයාලගෙන් කවුරු හරි අහනවා ඔයාගේ නම මොකක්ද? ඔයාගේ ගම මොකක්ද? ඒ වගේ විස්තරයක්. ඒ වගේම අපි දෙමළෙන් තව කෙනෙක්ගෙනුත් අහන්න ඕනේ. ඔයාගේ නම මොකක්ද කියලා අහන්න ඕනේ නේද? ඒ ටික තමයි මම මේ කියලා දෙන්න හදන්නේ. මොකද්ද මම මේ ලියලා තියෙන්නේ? උංගල් පෙයර් එන්න. උංගල් කියන්නේ පුතේ ඔයාගේ, පෙයර් නම, එන්න මොකක්ද? හරිද? උංගල් පෙයර් එන්න කියලා තමයි මම ලියලා තියෙන්නේ. උංගල් පෙයර් එන්න කියන්නේ ඔයාගේ නම මොකක්ද? උංගල් පෙයර් එන්න. ඔයාගේ නම මොකක්ද? ඔයාගේ නම මොකක්ද? දැන් මම පැටව ටික දන්නවා උත්තර දෙන්න. මම මුලින්ම කියලා දුන්නා. කොහොමද එහෙනම් කියන්නේ? උංගල් පෙයර් එන්න කිව්වහම එනදු පෙයර් කසුන්. එනදු පෙයර් දේව්. හරිද? ඒ විදිහට තමයි කියන්නේ. ඊගාවෙක පුතේ උංගල් ඌර් එදු. මොකද ඌර් කියන්නේ? ඌර් කියන්නේ පුතේ ගම. මොකද්ද? ගම. උංගල් ඔයාගේ, ඌර් ගම, එදු කොහෙද? ඔයාගේ ගම කොහෙද කියලා තමයි මේ ලියලා තියෙන්නේ. උංගල් මොකක්ද පුතේ? ඌර්. උංගල් ඌර් එදු. උංගල් ඌර් එදු. ඔයාගේ ගම කොහෙද? ඔන්න අහනවා. යාළුවාගෙන් ප්‍රශ්නයක්. ඔයාගේ ගම කොහෙද? කොහොමද පුතේ උත්තර දෙන්නේ එහෙනම්? ඔන්න මම ප්‍රශ්නයක් අහනවා. උංගල් ඌර් එදු. ඔයාගේ ගම කොහෙද කියලා අහනවා. එතකොට කොහොමද උත්තර දෙන්නේ? එනදු ඌර් කොහෙද? ගල්පාය. මම ගල්පායේ ඉන්නේ නේද? ඒ විදිහට තමයි උත්තර දෙන්නේ. ආයෙත් මම චුට්ටක් කියලා දෙන්නම්. උංගල් පෙයර් එන්න. ඔයාගේ නම මොකක්ද? එතකොට උත්තර දෙනවා මම කියලා දුන්නා. එනදු පෙයර් දේව් කියලා. උංගල් ඌර් එදු. ඔයාගේ ගම කොහෙද? එතකොට කොහොමද උත්තර දෙන්නේ? එනදු ඌර් ගල්පාය. මම ඉන්නේ ගල්පාය කියලා තමයි උත්තර දෙන්නේ. යාළුවෝ දෙන්නෙක් එකතු වුණාම හරි ප්‍රශ්නෙ තියෙන්නේ නේද? පොඩි අයගේ ප්‍රශ්න දන්නවනේ මොකද්ද මේ අහලා තියෙන ප්‍රශ්නේ? ඒ වගේ ප්‍රශ්නයක් තමයි මේ අහලා තියෙන්නේ. මොකද්ද බලන්න. උංගල් වයදු එත්තනේ. ඔයාගේ වයස කීයද? ඔයාගේ වයස කීයද කියලා තමයි මේ අහලා තියෙන්නේ පුතේ. ඔන්න බලන්නකෝ. උංගල් අදහන්නේ වයස වයදු එතනේ. උංගල් වයදු එතනේ. එතනේ. හරි. උංගල් වයදු එතනේ කිව්වහම එහෙනම් මම උත්තර දෙන විදිහ ඔයාලට කියලා තියෙන්නේ. බලන්න. මගේ වීඩියෝ එකට ගිහින් බලන්න දන්නේ නැත්නම් තාමත් ඔයාගේ වයස කීයද? කොහොමද පුතේ උත්තර දෙන්නේ? උංගල් වයදු එත්තනේ. ඔයාගේ වයස කීයද? කොහොමද දෙන්නේ? එනදු වයදු 8. මට වයස අවුරුදු කීයද? 8යි. හරි. ඊගොල්ලෝ මොකද පුතේ මම මේ ලියලා තියෙන්නේ? උංගල් පාඩශාලයේ යෙදු. ඔයා ඉස්කෝලේ යනවා නේද? ඉස්කෝලේ යන බබෙක් නේ. එතකොට පාඩශාලයේ යෙදු. ඔයාගේ පාසල කොහෙද කියලා තමයි පුතේ මේ අහලා තියෙන්නේ. මම එකක් ලියලා පෙන්නන්නම්. උංගල්
ගියෙත් ඉස්කෝලේට. පාඩශාලේ. එදු. උංගල් පාඩශාලේද කියන්නේ එහෙනම් ඔයාගේ පාසල කොහෙද? ඔයාගේ පාසල කොහෙද? කොහෙද පුතේ පාසල ආගේ? කවුද උත්තර දෙන්නේ? එන්නද පාඩශාලේ කියලා ඔයාගේ පාසලේ නම කියන්න ඕනි. හරිද? මම කියන්නකො. එන්නද පාඩශාලේ අම්බෙහි සූර්ය පොකුණේ මහා විද්‍යාලයම්. හරිද? එතකොට කොහොමද කියන්නේ? උංගල් පාඩශාලයේද ඔයාගේ පාසල කොහෙද කියලා අහනවා පුතේ. පැහැදිලිද?